आवर्जना वर्ष 1820 1823 अतर काल परिच्छेदय स्पान्ये सिविल युद्ध तत्वयक हटगेन तिबू अवधियकी जनरज आंडुवक वेनुवेन संदहा वू एम अरगलयट स्वेच्छावेन्म दायक वू अर्नेस्टो गुएरा लिंचेट सह विनीत गृहणियक वू सीलिया ला सेरनाट दरुवन पस देनेकी 1928 जूनि मास 14 वेनिदा आर्जेंटीनावे उपन पलमु पिरिमि दरुवा अधास हा गति पैवतुमेन पौले अनेकुत दरुवंट वडा वेनस वू आयेकी ओहु नमिन अर्नेस्टो गुएरा नोहोत पशु कालेक लोव सुपतल वू चे गुएराई पासल अवधियेदी ओहु क्रीडावट दैक्वूये विशेष दक्षतावयकी पापंदु गोल्फ सह रगर क्रीडावट ओहु दैक्वूये दैडी उनंदुवकी ओहुगे पिया चेस क्रीडावट दैक्वू हपनकम एलेसिन्म चे गुएराटद पिहिटा तिबुनी ओहु पोतपत कियवीमट दैडी एल्मक दैक्वूवा सेम कुडा कल सिटम ए संदहा ओहु तदिन एब्बहिवी सिटियेय ओहुगे निवस नितर पोतपतिन पिरी तिबुनी मनाव पिलिवलकट असुरा तिबुनु विविध भाषावन्गेन युक्त वू पोत प्रमाणय तुन्दहस इक्मवीय विशेषयेन ओहु गैटवर वियत पत वेद्दी लातिन भाषावेन लियवुनु पोत कियवीमट वेडी उनंदु अक्तिबुनी ओहु कियवा अवसान कल सैम पोतकम अडंगु वेदगत विशेषित वू कोटस सह करुनु तमंगेम अत्तकुरिन लिया तेबीमट ओहु किसी विटक अमतक नोकलेय वर्ष 1948 दी वैद्य विद्याव हेदैरीमट ओहु बोन्साइरस विश्वविद्यालयट ऐतुलत उना नमुदु 1951 दी विश्वविद्यालयेन वसरक निवाडुवक लबागत चे गुएरा तम समीप मितुरेक वू अल्बर्टो ग्रनाडो समग मोटर बाइसिकलेक नेगी दकुनु अमेरिकावे संचारेक यदुनी पिस्टन धारितावय 500क वू नोटन वर्गे बाइसिकलेक मे संदहा योदा गनुना पेरू राज्यत एमसन गंग सह एंडस कंदु प्रदेशयत ओहुगे अवदानयट लक्विय दुष्कर सह इता कटुक मेन्म दिलिंदु गम्मान अतर ओहु सैरिसेरुवा दहदिय हेलमिन दुक विंदिन कम करुवन दुप्पत गोवीन सह इडम हिमि दन कुवेरैन अतर वेनस सियासिन देखीमेन ओहुगे सित वेदनावेन बरविय मेम बाइसिकल चारिकाव निमा वेद्दी एइन लद स्वकीय अध्यक्षिम सह अवधानयट लक्वू करुणु ओहु विसिन्म पोतक लिया तेबीय एनिसा पशु कालेकदी द मोटरसाइकल डायरीज नमिन वू पोतक द एलिदैक्वुनी मेम संचारे निमा वूये किलोमीटर 8000कट वडा वेडी दूर प्रमाणयक संपूर्ण वू पशुवाई मेम सिय पलमु संचारे आरंभया सिनेमा पटयक द पशु कालेक बीविय तवद मेम चारिकाव चेगे जीविते विशाल पेरलियक आरंभय सनिटुवहन करन्नक विय लातिन अमेरिकानु कलापय एक राज्यक लेस दैकीमट ओहु पुरुदु वूवा सेम एयट प्रिय कलाय मेम दीर्घ संचारेन पशु आर्जेंटीनावट नैवत पेमिनी ओहु 1953 जूनि मासेदी वैद्य विभागय उसस लेस समत्व बोन्साइरस विश्वविद्यालयेन समुगत्ते गुणगारुक वैद्यवरयकु लेसिनी वैद्य उपाधिय लैबीमेन अनतुरुव चे देशपालनयट एक्वीमद विशेषत्वयकि पेर संचारय पिलिबंद गेंबुरु मतकयन ओहुगे सितेहि सजीवी अयुरिन्म पैवतुना बोलीवियाव पेरु एक्वादोरय पनामा कोस्टारिका निकरगुआ सह
එල් සල්වදෝරේ රාජ්‍යයන් අතර 1953 දී නැවත ඔහු චාරිකාවක් ඇරඹුවේ එනිසා විය යුතුය. එම සංචාරයේ අවසන් වූයේ ගෝතමාලාව නම් රාජ්‍යයේනි. මේ කාලවකවානුවේ එහි සමාජ ප්‍රජාතාන්ත්‍රික ජනාධිපතිවරයා වූයේ ජාකපෝ අර්බෙන්ස් සුස්මාන් මහතායි. විශාල ඉඩම් හිමියන්ගේ ඉඩම් කොටස් කර දුප්පතුන් අතර බෙදා දීම ජනාධිපතිවරයා අතින් සිදුවිය. මෙම සිදුවීම සියසින්දුටු චේගේ සිත ගෝතමාලාවේ නතර වීමට බල කෙරුණි. එහිදී පෙරු ජාතික ආර්ථික විශේෂඥවරියක් වූ හිල්ඩා ගාඩියා අකොස්ටා ඔහුට හමු විය. ඒ වන විට ඇය APRA නැමැති දේශපාලන පක්ෂයේ ක්‍රියාකාරී සමාජිකාවක් වූවාය. කොණ්ඩය තරමක් කොටට කැපූ නිල් පැහැති තියුණු දෙනෙත් සහිත කඩිසරව වූද ලතාවකට ඇවිද යන හිල්ඩා ගාඩියා කෙරෙහි ආලවන්ත සිතක් පහළ වීමට තරුණ චේට වැඩි කාලයක් ගත නොවිය. උගත් මෙන්ම කඩවසම් චේ වෙත ඇය දැක්වූයේද අසීමිත ආදරයකි. ගෝතමාලා රාජ්‍යයේ දේශපාලනඥයන් හඳුනා ගැනීමට ඇය මහෝපකාරී විය. මේ වන විට ෆිඩෙල් කස්ට්‍රෝගේ සහෝදරයා වූ රාහුල් කස්ට්‍රෝ දැන හඳුනා ගැනීමට චේට හැකි විය. 1917 සිදු වූ රුසියානු විප්ලවයේ ආශ්වාදය ලතින් ඇමරිකානු කලාපයේ රටවල් අතර හමා යමින් තිබූ අවධියක් විය. ඉඩම් හිමි ධනවතුන් සහ දුප්පත් ගොවීන් අතර පරතරය අහසට පොළොවෙන් දිස්විය. ශ්‍රම සූරා කෑමත් සමාජ අසාධාරණයත් හේතුවෙන් ලක්ෂ සංඛ්‍යාත ජනතාව පීඩා විඳිමින් වෙනසක් පතමින් සිටි යුගයකි මේ. වර්ෂ 1953 ජූලි මස 26 වෙනිදා කියුබාවේ සිදු වූ සුප්‍රකට මොන්කාඩා බැරක්ස් ප්‍රහාරයත් සමග චේගුවේරාට ෆිඩෙල් කැස්ට්‍රෝ හඳුනා ගැනීමට හැකිවීම ඉදිරි පෙරලි රැසකට මූලාරම්භය සපයන්නක් බව බොහෝ විට දෙදෙනාම දැන නොසිටියාවන්නට ඇති. දෙදෙනා අතර දැන හඳුනා ගැනීමෙන් පසු ඇති වූ දීර්ඝ සාකච්ඡාවකි. එය දිනකින් හෝ දෙකකින් නිම වූ සාකච්ඡාවක් නොවීය. මේ වන විට බැටිස්ටා පාලනයේ මර්ධනය ගං වතුරක්සේ ගලමින් තිබුණි. ඒ අනුව ඇරඹුණු යුද වකවානුවත් සමග චේහිල්ඩා සමග මෙක්සිකෝ වෙත සංක්‍රමණය විය. දීර්ඝ කාලයක සිට ඔහුගේ මනසේ තැන්පත්ව එමෙන්ම කැකෑරෙමින් තිබූ මිනිස් අයිතීන් පිළිබඳ කැක්කුමත් ආර්ථික පීඩාවෙන් අසරණව දුගී ලෙස දිවිගෙවන ලක්ෂ සංඛ්‍යාත වූ මානව සංහතියේ සමාජ සාධාරණත්වය උදෙසා අරගලයකට යොමු වීමට උගත් වෛද්‍යවරයෙකු වූ එනස්ටෝ ගුවේරා පසු කලෙක තීරණයකට එළඹුණි. ඒ අනුව ෆිඩෙල් කස්ට්‍රෝ සමග එක්ව ආඥාදායක පාලනයට එරෙහිව සටනට ඔහුද ගරිල්ලා පුහුණුව ඇරඹීය. චේමිම වකවානුවේ ගරිල්ලා පුහුණුවේදී අල්බර්තෝ බයොස් නම් පුහුණුකරුගේ විශේෂ ප්‍රශංසාවටත් සම්මානයටත් පාත්‍ර වූයේ දක්ෂ ගරිල්ලා සටන්කරුවෙකු වශයෙනි. ඔහුගේ ජීවිතයේ සජීවී පෙරලිය සිදු වූ දිනය වූයේ 1956 නොවැම්බර් 25 වෙනිදා කියුබානු ආඥාදායක පාලකයා වූ බැටිස්ටාගේ හමුදාව සමග පැවති සටනයි. මෙහිදී කස්ත්‍රෝ මෙම සටනට නායකත්වය සැපයූ අතර චේ ක්‍රියාශීලී ලෙස කස්ත්‍රෝ සමග රැඳෙමින් එයට දායක වීම යම් විශේෂත්වයක් ගෙන දුන් සිදුවීමකි.
බැටිස්ටාගේ හමුදා සමග සිදු වූ සටනේදී ෆිඩෙල් කාස්ට්‍රෝ මිය ගියාද නැතහොත් ජීවත්ව සිටිනවාද යන කුතුහලය විප්ලවවාදීන්ටත් වැඩ කරන ජනතාවටත් මහත් ප්‍රහෙලිකාවක් විය. බොහෝ දෙනෙකුගේ විශ්වාසය වූයේ කාස්ට්‍රෝ මිය ගොස් ඇති බවයි. වේගයෙන් පැතිරී ගිය ආරංචි මාර්ග මගින් පැවසුවේ කාස්ට්‍රෝ මිය ගිය පුවතකි. නමුදු ඒ වන විටත් ඔවුන් උපක්‍රමශීලී ලෙස සියොරා මයස්ත්‍රා කඳු වැටිය වෙත පලා යමින් සිටියේය. ඔහු එහි සිටද නිව්යෝක් ටයිම්ස් සංගරාව සමග පැවැත් වූ සම්මුඛ සාකච්ඡාවෙන් පසු ලොවට හෙළි වූයේ ඔහු ජීවතුන් අතර සිටින බවට සුබ ආරංචියකි. මෙම සංගරාව සමග සාකච්ඡාවට චේ සහභාගී නොවුනේ ඔහුට ඒ වන විට තිබූ යුද බිහිතිය නිසා බව පසු කලකදී ඔහුගෙන් දැනගන්නට ලැබුණි. චේ පැවසුවේ එකී කාලය සිය යුද ජීවිතයේ ඉතාමත්ම බියකරු වකවානුව බවයි. නැවතත් ඇරඹුණු යුදමය තත්ත්වයේ හමුවේ චේගේ දායකත්වය ඉහළ මට්ටමක පැවතුණි. ඔහුට නොදැනීම ඔහු යුද පෙරමුණේ අත්‍යවශ්‍ය පුද්ගලයෙකු බවට පත් වී සිටියේය. විවිධ දේශපාලන වැඩමුළු, සෞඛ්‍ය වැඩමුළු මෙන්ම බෙහෙත් ලබා දීමද ඔහු වතින් සිදු කෙරුණි. ඊට අමතරව පාන් පිළිස්සීම සඳහා පෝරණු තැනුවේද ඔහුගේ දෑතෙනි. ඒ අතර ඔහු යුද උපක්‍රම පිළිබඳ සම්මන්ත්‍රණද පවත්වනු ලැබීය. එකිනෙකට සමාන වූද විවිධ වූද අතිශය වැදගත් බොහෝ දෑ ඔහු අතින් නිම වූ නිසා පසු කලෙක එනම් වසර තුනකට පසුව එක්තරා දිනයක ද නිව්යෝක් ටයිම්ස් පුවත්පත පැවසුවේ ෆිඩෙල් කාස්ට්‍රෝගේ මොළය එර්නස්ටෝ චේ ගුවේරා බවයි. වර්ෂ 1958 දී චේ විසින් ක්ලන්දස්තීනී නමින් ගුවන් විදුලි සේවයක් ඇරඹුවේද කියුබානු ජනතාව එක්සේසත් කිරීමේ මාහැඟි අපේක්ෂාවෙනි. එම වසරේදීම බැටල් ඔෆ් ලා මර්සිඩේ නම් කියුබානු අරගලයේ බැටිස්ටා විසින් විශේෂයෙන් තැනූ වෙරානෝ නම් සටනට ඔහු විසින් සොල්දාදුවන් 1500ක් යොදා ගැනුණා. ඒ සමග සති හතක ගරිල්ලා සටනේදී ඔහු විවිධ ප්‍රදේශ වෙත තම සගයන් සමග ගමන් ඇරඹුවා. 1959 වර්ෂයේ ජනවාරි මාස පළමුවෙනිදා අලුයම 3ට පමණ කියුබානු ගුවන් විදුලියෙන් ප්‍රචාරය වූයේ හද සසල කරවන පුවතකි. එනම් චේ ගුවේරා මිය ගිය පුවතයි. නමුදු ජනවාරි 2 වෙනිදා මැදියම් රැයේ චේ කියුබාවේ අගනුවර වන හවානා නගරයට ඇතුළු වූයේ පෙර දින පුවත අසත්‍ය කරමිනි. එයින් දින 6කට පසු කාස්ට්‍රෝ හවානා නගරයට පැමිණියේ විශේෂිත ප්‍රදේශයන්ගෙන් රැස් කරගත් ජනතාව හවානා නගරය වෙත ගෙන ඒමට තීරණය වී තිබූ නිසාවෙනි. චේගේ විප්ලවීය ජීවිතයට විශේෂ වූ තවත් යමක් සිදුය. එනම් එතෙක් කලක් මැක්සිකෝවේ සිටි ප්‍රිය බිරිඳ නැවත කියුබාවට පැමිණීමයි. වසර 5කට පසු පැමිණි හිල්ඩාට චේ නොවලහා සත්‍ය පැවසුවේය. එනම් ඒ වන විට බෙහෙවින් ප්‍රියකරු ඉවසිලිවන්ත එමෙන්ම බුද්ධිමත් එලීඩා මාච් සමග පැවති ප්‍රේම සම්බන්ධය. ශ්‍රේෂ්ඨ කියුබානු විප්ලවය මෙසේ විජයග්‍රාහීව අවසන් වූ පසු චේ ලෝකයේ වෙනත් රාජ්‍යයන් වෙත ඇවිද යමින් විප්ලවීය ජයග්‍රහණයන් සඳහා අවශ්‍ය පස සකස් කරමින් තිබියදී බිහිසුණු එමෙන්ම අනුවේදනීය දිනය උදා විය. වර්ෂ 1967 ඔක්තෝබර් මාස 7 වෙනිදා බොලීවියානු හමුදා විසින් චේ අත්අඩංගුවට ගැනින ලාහිගුවේරා නගරයේ පිහිටි පාසල් ගොඩනැගිල්ලක් වෙත එතැන් සිට ඔහු රැගෙන යන ලදී. බොලිවියානු හමුදාව විසින් ඔහුගෙන් දිගින් දිගටම ප්‍රශ්න කිරීම ඇරඹුණා. කියුබානු ශ්‍රේෂ්ඨ විප්ලවයේ මහ මොලකරුගේ ඝාතනයට අනනිකුත් විය. ඒ 1967 ඔක්තෝබර් මාස 9 වෙනිදා එවකට බොලීවියානු ජනාධිපති රෙනේ ඔරියන්ස් මෝසේ ගෙනි
1967 ඔක්තෝබර් මාස 10 වෙනිදා තරමක් අඳුරු මූසල දිනයකි. මාව ඝාතනය නොකරන්න මා ජීවත් වීම ඔබට වඩා ප්‍රයෝජනවත් වනු ඇත. ඒ චේගේ අවසන් වදන් පෙළවිය සොල්දාදුවා අතෙහි රැඳි ගිනියවිය ක්‍රියාත්මක කෙරුණි. කීර්තිමත් වෛද්‍යවරයෙකු ඡායාරූප ශිල්පියෙකු වූද මෘදු හදවතක් හිමි චේ ලොව පුරා කෝටි සංඛ්‍යාත විප්ලවවාදීන්ගේ ආදරණීය මිනිසා ලෙස ජීවිතයෙන් සමුගත්තේ නාඳුනන සුවහසක් මිනිසුන්ගේ විමුක්තිය උදෙසාය. ඉතිහාසයේ හුදෙක් ඉතිහාසයක් ලෙසින්ම හුදකලා කරන්නට නොහැකිය. ඒ එහි සෙවණැලි මගින් අනාගතයක හැඩතල වඩා උපවත් කර ඇති බැවිනි.